හයි බවන් කියලා පිළිගන්නවා ඉලෙක්ට්‍රොනික LK YouTube channel එක නරඹන සිලිපි දෙනාම අද මම රිපෙයා කරන්න යන්නේ මෙන්න මේ LG අඟල් 32 LED TV එක මේකේ මොඩල් නම්බර් එක කිව්වොත් LG 32LB563D ඒක තමයි මොඩල් නම්බර් එක හරි මේකේ තියෙන ෆෝල්ට් එක තමයි මේක වයිඩ් ඩිස්ප්ලේ විතරයි ඉන්නේ සවුන්ඩ් ප්‍රශ්නයක් නැතුව ඇහෙනවා ඒ වගේම ලාවට ඩිස්ප්ලේ එක අපිට පොඩ්ඩක් පේනවා එච්චරයි ගොඩක් වයිඩ් ඩිස්ප්ලේ එක තමයි පේන්න තියෙන්නේ අද මම මේ ඔන් කරලා පෙන්නන්නේ අපිට පේනවා ඇති ලාවට වගේ මේකේ අකුරු එහෙම පේනවා පොඩ්ඩක් හරි හොඳයි එහෙනම් අපි මේකේ රිපෙයාර එක පටන් ගමු මං සරම මේකේ බෑක් කවර් එක ඉවත් කරගත්තා මේ තියෙන්නේ මේකේ මේ පවර් බෝඩ් එක ඒ වගේම මේ තමයි මේකේ මේන් බෝඩ් එක අපි මේකේ මේන් බෝඩ් එකේ ඉඳන් ඩිස්ප්ලේ බෝඩ් එකට සම්බන්ධ කරලා තියෙන රිබන් එක ගලවලා ඉස්සරම චෙක් කරගන්නවා මේ ආකාරයෙන් කනෙක්ටර්ස් ගලව ගන්න පුළුවන් මේ රිබන් එකේ මම ඔක්කොම පාටිකල් චෙක් කරගත්තා රිබන් එකේ ප්‍රශ්නයක් නැහැ මම දැන් මල්ටිමීටර එක ඩයෝඩ් මොඩ් එකට දාලා මේන් බෝඩ් එකේ මෙන්න මේ ඩිස්ප්ලේ එක රිබන් එකට සම්බන්ධ වෙන කනෙක්ට් එකේ පාටික රීඩ් කරගන්න යන්නේ ඒ සඳහා මම මල්ටිමීටර එක ඩයෝඩ් මොඩ් එකේ තියලා මල්ටිමීටර එකේ ප්ලස් ප්‍රොබ් එක ග්‍රවුන්ඩ් පාත් එකට මේ ආකාරයෙන් තබාගෙන මයිනස් ප්‍රොබ් එක කනෙක්ටරේ එකින් එක පාත් වලට තියලා මම චෙක් කරගන්නයි යන්නේ මෙතන මේ අයිනම පාත් ටික ප්ලස් ලයින් එක යන පාත් ටිකක් පාත් හතරක් වගේ යූස් කරලා තිනවා මෙතන මේ මේන් බෝඩ් එකේ ඉඳන් ඩිස්ප්ලේ බෝඩ් එකට ප්ලස් ලයින් එක යන්න ඊළඟට ග්‍රවුන්ඩ් පාත් එකක් සහ ඊළඟ පාත් එක සිග්නල් යන පාත් වගේ තියෙනවා සාමාන්‍යයෙන් 300 ගානක වගේ රීඩ් එකක් තියෙනවා ඩයෝඩ් මොඩ් එකට දාලා චෙක් කරද්දී මේ සිග්නල් යන පාත් වල මට මෙතන ෆෝල්ට් එකක් තියෙන පාත් එකක් හම්බෙන්නේ නැහැ ග්‍රවුන්ඩ් පාත් එකක් එකකට පස්සේ සිග්නල් පාත් දෙකක් ඊට පස්සේ ග්‍රවුන්ඩ් පාත් එකක් ඊට පස්සේ ආයෙ සිග්නල් පාත් දෙකක් ඒ විදිහට තමයි මේකේ පාත් ටික තියෙන්නේ අඩු රීඩ් එකක් තියෙනවා තියෙන පාත් එකක් මොකුත් නම් මට හම්බුන්නේ නැහැ මේ ඩිස්ප්ලේ කනෙක්ටර් එක හා සම්බන්ධව ඒ කියන්නේ මේන් බෝඩ් එකේ ප්‍රශ්නයක් නැහැ
hari mama display board dekat cek kerjaan ya ni, diet mode dekat dala, kami display board dekat mang cek kerjaan tu, kami plus crop pack ground kerla, kami minus crop pack, kami cap color tu jele balno, kami cap tiga mark kerjaan tu ini, kami cap color dekat tu mana ground kelam mata pernah, yang ni sahaja kami cap mark kerjaan tu. Display board dek ha display ek sambandh karna me ribbon meke mekata samme board dekata sambandhawa thiyena hatarak me hatarema dakunu patta kelawarata wenna thiyena cap tika ground vela thiyenne e ribbon ribbon ek kotas hatarak wasin me board dekata sambandha wenawa ini hanya kotak sekam dakun pete keluar itu benda cap tekak tienna ground belati enawa mangi cap tik multimeter keng read keragena mark keragena enawa cap pelaman dekat itu read kelabang enawa ek pete ground ek prosenya ani pete godak adu orang agak benda enawa dekak pagi seal macam mama kerjanya anuah display ke main board dekat net kerana ribbon hatarak main board net board dekat sambandu beti anuah ini hanya ribbon nekakama akun pete kelabar itu benda patik kita sambandu kerela ti ena capeka ground melati mangi check kerjanya kota mata tak ini lebur dia ketama अनिवार्य ने कैप्पिक एकमल लाइन ने कटाया मिलाती है ने बुढ़ा कलावटे मुख्य कार्य कैप्पिक का शॉर्ट लावे ने पुलवांग में कैप सेट एकमल ग्राउंड मिलाती है ने एक निशान में ग्राउंड रीडिंग ने का पेन्ना ना कैप ओकम मार्क करके ने अन्य मुख्य दमे कैप्पिक इन्हें का गलावला चेक करेगा नून मने कैप्पिक का शॉट वेलाती इन्हें किया मेरे ने मांग मार्क कर का तो कैप्टिक है मैं हमें कैप्टिक का कम ग्राउंड में लाती है मैं कि याने देखते हैं मैं कवागे आडू ओम मांगे आ रीड कराने मांग मैं कैप एक इन्ने के दें गालवला बाउटे का आधारिंग गालवला चेक कर गाने याने मटो ओन में ने मैं कैप एक एक साइड देखा गालवला बालन इधर ही मुकदे नेवतो मैं कैप ओको में फास्सन दो ने गालवला चेक कर लायो रोला एक निशा मां मैं कैप एक एक अपेक्टक यंग मनु कर ला बाउटे के गालवगान ना कैप के एक अपात देखा एकला मल्टीमीटरिंग चेक कर ला बालनुआ शॉर्ट एक तामती है ना उधर केला मैं नहीं आ करें मैं कपाट का कितना मांग गलवाने कैप के इस रो मामा मैं पॉडी कैप टीका तमा गलवाने मुकद पॉडी कैप तमा पहासुए में शॉर्ट का ऐसी एंड पुलुआ मांदे में लाइन ने के चेक कर ला बालनुआ और मांगे पालने कैप के लगवाए उन आटमी के शॉर्ट के हिम मैं कार्य में मामले के दिन खुदा कैप्टिक तमा इस रूम गलवगन ने मामले में तो नतीन देवनी खुदा कैप्टे का अपने में गलवला बालन वहाँ कैपेसिटी टाइप का मैं कार्य में एक अपेक्ट तक पामना ही कैप्टे के मंग गलवला युद्ध करकर ने बोर्ड देखी पाठ हाथ संबंध ताम अपने छोटे के हिम में तीनों मैं शॉर्ट टेक दी ना मामले में मैं रिबन ने का चेक कर ला बालन दिया नहीं रिबन ने का कोटा सात रख पासें थी ना मामे डिस्प्ले के दाखनों पैट के लेवल टेबल ने रिबन ने का बाला दी मटे में तो पेन ने थी ना पीड़ित सुनो स्वभाव जाती ना रिबन ने के पाद देखा
වගේ ඒ කියන්නේ එතන ෂෝට් එකක් තියෙන නිසා ලයින් එක ග්‍රවුන්ඩ් වෙලා ඇති බව තමයි මට පේන්න තියෙන්නේ මම එතන මේ පාත් එක ඩිස්කනෙක්ට් කරගන්නවා ඩිස්කනෙක්ට් කරලා අපි චෙක් කරලා බලමු මේ ෂෝට් එක නැති වෙයිද කියලා මෙතන මෙතන ලයින් එක තාම ඔව් මෙතන පැහැදිලිවම පේන්න තියෙනවා පාත් දෙක ෂෝට් වෙලා තියෙනවා ඒ වගේම රිබන් එක කළු වෙලා එතන පිලිස්සුණු ස්වභාවයක් තියෙනවා මෙතන මේ ලයින් එක ෂෝට් වෙලා තියෙන නිසා තමයි අර කැපැසිටර්ස් සම්බන්ධ වෙලා තියෙන ලයින් සෙට් එකම ග්‍රවුන්ඩ් වෙලා තියෙන්නේ මේක මේ තනි ලයින් එකක් ඒ කියන්නේ මේ ඩිස්ප්ලේ එක සම්බන්ධ කරලා තියෙන රිබන් වලට පවර් දෙන තනි ලයින් එකක් තමයි මෙතන මේ ෂෝට් වෙලා ඇත්තේ ඒක නිසා තමයි අර කැප් සෙට් එකම එක වගේ ෂෝට් එකක් වෙන්නන්නේ මේ තියෙන්නේ මේ ඩිස්ප්ලේ එක සම්බන්ධ එක රිබන් එකක් පමණයි මේ වගේ රිබන් හතරක් තියෙනවා මේ ඩිස්ප්ලේ බෝඩ් එකට සම්බන්ධ කරලා මෙතන මේ දකුණු පැත්තේ කෙළවරේ තියෙන රිබන් එක තමයි මෙහෙම ෂෝට් වෙලා තියෙන්නේ මේ රිබන් හතරටම මේ ආකාරයේ පවර් ලයින් එකක් යනවා ඇති තනි පවර් ලයින් එකකින් තමයි මේක දීලා ඇත්තේ ඒක නිසා තමයි මේ මේ රිබන් එකේ එක රිබන් එකක මේ ෂෝට් එකක් නිසා සම්පූර්ණ රිබන් හතරටම පවර් යන ලයින් එක ෂෝට් වෙලා තියෙන්නේ මම මේ ගලවගත්ත කැපැසිටර් ඔබට පේනවා ඇති මෙතන මේ ලයින් එක රිබන් එකට සම්බන්ධ වෙලා තියෙන ආකාරය මම මේ ගලවගත කැපැසිටර් ඔක්කොම සවි කරලා තියෙන්නේ මම මේ මාක් කරලා තියෙන කැපැසිටර් තමයි ඒ අඩු ලයින් එකක් ඒ කියන්නේ අඩු රීඩ් එකක් මල්ටිමීටරෙන් චෙක් කරද්දී ආවේ මෙන්න මේ රිබන් එකේ මැදට වෙන්න තමයි ෂෝට් වෙලා තියෙන්නේ මේ රූප සටහන කිපෙන්නන්නම් මේක මේ 20 වෝල්ට් 7ක් වගේ යන ලයින් එකක් රිබන් එකට සම්බන්ධ වෙලා තියෙන්නේ පාත් තුනක් ආකාරයෙන් තමා තනි පාත් එකක් ඇවිල්ලා පාත් තුනකට බෙදිලා තමා රිබන් එක හරහා යන්නේ බ්‍රවුන් ලයින් එකත් පාත් තුනකට බෙදිලා තමා යන්නේ ඒ බ්‍රවුන් ලයින් එක හා ප්ලස් ලයින් එක ළඟින් යන ලයින් දෙක ෂෝට් වෙලා තියෙනවා මම මේ කට්ටක් ආධාරයෙන් ඒ ෂෝට් වෙලා තිබුණු ප්ලස් එක ලයින් එකක් කපලා ඉවත් කරගත්තා මේ පෙන්නලා තියෙන ආකාරයට එතකොට ෂෝට් එක එතනින් නැති වුණා දැන් මම මේ ලයින් එක චෙක් කරලා බලන්න යන්නේ කලින් බ්‍රවුන් වෙලා තිබ්බ ලයින් එක කැපැසිටර් පාස්සකට අපිට පේනවා ඇති දැන් මේක මේ ඩයෝඩ් මොඩ් එකකින් චෙක් කරද්දී 555ක වගේ රීඩ් එකක් එනවා කලින් ඕක දෙකක් වගේ රීඩ් එකක් තිබ්බේ බ්‍රවුන් ලයින් එකත් එක්ක සම්බන්ධ මේ තියෙන රිබන් එකේ අනිත් පාත් එකත් හා සම්බන්ධ කැප් එකක් මම චෙක් කරේ මේ තව රිබන් එකේ පාත් එකත් හා සම්බන්ධ කැප් එක ලයින් එකක් බැලුවේ මේ ඔක්කොම 555ක් වගේ පෙන්වනවා මේ මෙතන වම් පැත්තේ කෙළවරේ රිබන් එක හා සම්බන්ධ කැප් එක ලයින් එකත් මම මේ මෙහෙම රීඩ් කරනවා මෙතන මේ මාක් කරගත්තු කැප් සෙට් එකක්ම තියෙනවා ඒක ඔක්කොම තනි ලයින් එකක් යන්නේ බලන්න 555 රීඩ් එක තමයි හැම ඒ ග්‍රවුන්ඩ් වෙලා තිබ්බ හැම ලයින් එකටම ඉන්නේ 555ක රීඩ් එක. ඒ කියන්නේ මේක තනි ලයින් එකක් තමයි වෝල්ටේජ් යන තනි ලයින් එක. අර රිබන් එකේ ෂෝට් එක නිසා තමයි මේ LED ඇවිල්ලා තියෙන්නේ. දැන් අපේ රිබයා එක සාර්ථකයි. මම මේකට කොච්චර වෝල්ටේජ් එකක් එනවද කියලා බලනවා. ඒ සඳහා මල්ටිමීටර එක DC වෝල්ටේජ් චෙක් කරගන්න මම දා ගන්නවා. ඒ කරලා මල්ටිමීටර එකේ මයිනස් ප්‍රොබ් එක මෙහෙම ග්‍රවුන්ඩ් පාත් එකට තියෙනවා. ඒ කරලා දැන් මම මේක ප්ලග් කරගන්න යන්නේ. මම මේකට විදුලිය දීලා බලනවා ඔබට පේනවා ඇති ඩිස්ප්ලේ එක ඔන් වුණා මම දැන් මේ අපි සාදාගත්ත ලයින් එකේ වෝල්ටේජ් එක චෙක් කරලා බලන්නේ
ඔබට පේනවා ඇති 6.9ක් වගේ පෙන්නනවා. ඒ කියන්නේ මේක DC volt 7ක වගේ line එකක් තමයි මේ short වෙලා තිබිලා තියෙන්නේ. Display එකේ path display එකේ ribbon 7ටම 7 voltage යන්නේ නැතුව තමයි තිබිලා තියෙන්නේ. ඒක නිසා තමයි display එක white වෙලා තියෙන්නේ. ඔබට පේනවා ඇති දැන් display එක on වෙන ආකාරයේ. Then normal kisi prashnayak nathuwa TV ek on wenawa hari ehenam api repair saarthakai man dan meka sampurna set karala virala check karaganna yanne man mekata power deela balanawa obata peena athi TV ek LG kiyala wetla normal on wenna widiyata on wenawa den kisi prashnayak nathuwa display ke on wenawa normal colors wenawa kisi prashnayak nathuwa on wenawa ara ribbon eke short eka tama mekata pradhana hetuwa illa tiyenne sampurna display ekama white wenna ඔබට පේන ඇති කලස් වල කිසි ප්‍රශ්නයක් නැහැ ඔන් වෙනවා මට මේකට කිසිම වියදමක් ගියේ නැහැ සමහරු බය වෙනවා ඩිස්ප්ලේ එක සම්පූර්ණ සුදු වුනහම ඩිස්ප්ලේ එක දාන්න වෙයි කියලා අපිට දැන් පේනවා ඇති කිසිම වියදමක් නැතුව වුණත් අපිට මේ වගේ ලෙඩක් චෙක් කරලා බලලා හදා ගන්න පුළුවන් ඉතින් මේ ගැන ඔබේ අදහස් පාද කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. ඒ වගේම මගේ channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. තව දවසක මෙවැනි වීඩියෝ එකකින් හමු වෙමු. එතෙක් රැඳී ඉන්න දිගටම electronic LK YouTube channel එකත් සමඟ. ස්තුතියි.